Welcome to the Pamiru SL. නේ වෙනද වගේම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ පමිරුසෙල් YouTube channel එකට අදත් ආවේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මොකද්ද? හරි ඊට කලින් කියන්නම් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම අපි දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන නම් subscribe කරනකොට දකුණු පැත්තේ ඉන්න bell button එක click කරන්න අමතක කරන්න එපා. හරි ඉතින් යාළුවනේ අපි අද කතා කරන්නේ ඔයාගේ ෆෝන් එක, ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක පරණ වෙන්න පුළුවන්, අලුත් වෙන්න පුළුවන්, නැත්නම් ළඟදී ගත්ත එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා ළඟ තියෙන ෆෝන් එක ඕනවට වඩා රත් වෙනවා නම්, එහෙම නැත්නම් ඕවර් හීට් වෙනවා නම් ඒකට විසඳුම් මොනවද? ඒකට විසඳුම් තියනවද? තියෙනවා නම් ඒ විසඳුම් මොනවද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම කියනම් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව ඔක්කොම සම්පූර්ණයෙන් බලන්න. එතකොට ඔයාලට හොඳ අයිඩියා එකක් වගේම ඔයාලට විසඳුම් කීපයක් හොයාගන්න පුළුවන් වෙයි. හරි ඉතින් වෙනද වගේම අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි පළවෙනි දේ තමයි ඔයාලගේ notification panel එකට යන්න. මේ විදිහට ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Wi-Fi, mobile data, ඒ වගේම Bluetooth, mobile hotspot වගේ දේවල් තියෙනවා. මේ option ඔයා අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඔයාලට වැඩක් නැත්නම් අනිවාර්යයෙන්ම මේවා ටික off කරන්න. මොකද මේ option ටික ගොඩක් ඔයාලට බලපානවා ඔයාගේ phone එක overheat වෙන්න. ඒ වගේම battery ගොඩක් ඉක්මනින් බහිනවා මේවා on කරලා තිබ්බාම. විශේෂයෙන්ම Wi-Fi, mobile hotspot, ඒ වගේම මෙන්න මේ location. හරි ඉතින් ඔයාලගේ ෆෝන් එක සාමාන්‍යයෙන් හිතන්නකෝ charge කරනකොට රත් වෙනවා වගේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ flight mode කියන option එක භාවිතා කරලා, ඒ වගේම location අයින් කරලා charge වෙන්න ගහන්න. එහෙම නැත්නම් power off කරලා charge වෙන්න ගහන්න. හරි ඉතින් ඔයාලට තවත් දෙයක් තියෙනවා. මේ විදිහට Wi-Fi on කරලා තියෙනවා නම් mobile data off කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන dark mode, එහෙම නැත්නම් මේවා පරණ ෆෝන් වල නැහැ, අලුතින් ආපු ෆෝන් වල විතරයි තියෙන්නේ. මෙන්න මේ dark mode, එහෙම නැත්නම් night mode on කරගන්න පුළුවන්. මේකෙන් ඔයාගේ ෆෝන් එක, ඒ කියන්නේ brightness අඩු කරන නිසා processor එකෙන් අඩු brightness එකක් දෙන්නේ, ඒ කියන්නේ dark brightness එකක්. එතකොට ඔයාගේ ෆෝන් එකේ overheat එක සාමාන්‍යයෙන් 0.0 ගානකින් වගේ අඩු කරගන්න පුළුවන් වෙයි. හරි ඉතින් අපි ඊළඟ option එකට යමු. හරි ඉතින් යාළුවනේ ඊළඟ විසඳුම තමයි ඔයාලගේ storage එක. ඉතින් ඔයාලගේ storage එක සාමාන්‍යයෙන් ඔයාලගේ ස්ටෝරේජ් එක 32GB වගේ 64GB වගේ තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මොනම ස්ටෝරේජ් එකක් තිබ්බත් අඩුම තරමේ දැන් මේක GB 32යි, GB 29ක්, එහෙම නැත්නම් අඩුම තරමේ 31කට වගේ ලිමිට් කරගන්න. මොකද ස්ටෝරේජ් එක අඩු වෙන තරමට ඔයාගේ ෆෝන් එකේ ක්‍රියාකාරීත්වයත් අඩු වෙනවා. ඒ කියන්නේ ක්‍රියාකාරීත්වය අඩු වෙනවා කියන එකෙන් කියන්නේ ෆෝන් එක බාල වෙනවා එහෙම එකක් නෙමෙයි. ක්‍රියාකාරීත්වය අඩු වෙනවා කියන්නේ ඔයාලගේ RAM usage එක, එහෙම නැත්නම් CPU එකේ usage එක අඩු වෙනවා. සරලව කිව්වොත් storage එක අඩු වෙන තරමට ඔයාලගේ RAM usage එක අඩු වෙනවා. ඒ වගේම GPU, CPU, PC වල විතරක් නෙමෙයි, අනිවාර්යයෙන්ම ෆෝන් වලත් තියෙනවා මේ option. ඉතින් අන්න ඒ වගේ usage එක අඩු වෙනවා. ඉතින් ඒක ගොඩක් බලපානවා ඔයාගේ ෆෝන් එක overheat වෙන එක නතර කරන්න, එහෙම නැත්නම් රත් වෙන එක නතර කරන්න, RAM usage එක අඩු කරන්න. ඉතින් මේ හැම දෙයකින්ම වෙන්නේ ඔයාලට කෙටියෙන්ම කිව්වොත් අපි මේ භාවිතා කරන option ඔක්කොගෙම වෙන්නේ RAM usage එකයි CPU usage එකයි අඩු කරන එක තමයි. හරි ඉතින් අපි බලමු මේකට දැන් storage එක බලපානවා ගියා. ඉතින් ඔයාලගේ ෆෝන් එකට දාන්න පුළුවන්, ඒ කියන්නේ memory chip එකක් දානවා නම් ඒ දාන්න පුළුවන් max capacity එකක් තියෙනවා. ඒ කියන්නේ උපරිම ධාරිතාවක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ ෆෝන් එක නම් GB 128ක chip එකක් තමයි උපරිම දාන්න පුළුවන් මගේ ෆෝන් එකේ. ඉතින් පරණ ෆෝන් එක නම් ඔයාලට පුළුවන් Google එකේ ගිහිල්ලා ගහන්න, ෆෝන් එකේ වර්ගය ගහලා max capacity කියලා ගහන්න පුළුවන්. max storage capacity කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකට අදාළව දාන්න පුළුවන් ධාරිතාවෙන් ඉහළම chip එක. ඉතින් ඔයාලට කියන්නේ ධාරිතාවෙන් ඉහළම chip එක දාන්නත් එපා, මැදාගයක් තියෙන chip එකක් දාන්න. මොකද සාමාන්‍ය GB 128ක් වගේ ඕන වෙන්නේ නැහැ ෆෝන් එකට. GB 64ක් වගේ තියෙනවා නම් internal storage එකට අමතරව කොහොමත්ම ඇති. හරි ඉතින් අපි ඊළඟ option එකටත් යමු. ඉතින් ඔයාලගේ ෆෝන් එක overheat වෙන්න අනිත් හේතුව තමයි recent apps, එහෙම නැත්නම් background apps usage වෙන එක. ඉතින් ඔයාලා දන්නේ නැහැ සාමාන්‍යයෙන් හිතන්න මේ විදිහට Instagram එකට යනවා. මේ විදිහට Instagram එකට ගිහිල්ලා ඔයාලා මේකෙන් back වෙනවා. ඉතින් ඔයාලා හිතන්න දැන් මේකෙන් back වුණායින් පස්සේ හරි මේ app එක අපි application එක close කරා. මේකේ ෆෝන් එකයි අතර දැන් කිසිම සම්බන්ධතාවයක් නැහැ. RAM එකෙන් usage වෙන්නේ නැහැ, CPU එකෙන් usage වෙන්නේ නැහැ කියලා තමයි ඔයාලා හිතන්නේ. ඉතින් යාළුවනේ ඒක වැරදි, සම්පූර්ණයෙන්ම 100%ක්ම වැරදි. ඉතින් ඔයාලට ඒ කියන්නේ මේ ඇප්ලිකේෂන් එක තාමත් ඔයාගේ ෆෝන් එකේ රන් වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට වෙන app එකකට ගියොත්
මේ විදිහට වෙන ඇප් එකකට ගිහිල්ලා බැක් වුණත් එතකොට ඇප් දෙකම මෙතන රන් වෙනවා. ඇප් දෙකම රන් වෙනවා. ඉතින් මේ විදිහට ඔයා ඇප්ලිකේෂන් වලට යන්න ඔයාලගේ RAM එකෙන් RAM එක දැන් 100ට 100යි නම් 100ට 90 80 70 ඔය විදිහට යූසේජ් වෙනවා RAM එක. ඉතින් RAM එක 140න් වගේ 15 ගත්තාම තමයි ඔයාලගේ ෆෝන් එක ඕවර් හීට් වෙන්නේ. ඉතින් අලුත් ෆෝන් කියලා නැහැ. අලුත් ෆෝන් එකත් මේ ඕවර් හීට් ප්‍රශ්නේ තියෙනවා. ඉතින් එහෙම නැත්නම් රීසන්ට් ඇප්ස් ක්ලෝස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන හෝම් බටන් එක තියෙනවා. හෝම් බටන් එකට මගේ ෆෝන් එකේ නම් හෝම් බටන් එකට වම් පැත්තේ තියෙනවා මෙන්න මේ රීසන්ට් ඇප් කී එක. ඉතින් ඔයාලට මේ විදිහට එකින් එක අයින් කරගන්න යන්න එපා. මොකද එකින් එක අයින් කරගන්නකොට ඒත් වෙන්නේ normally ඔයාලගේ රීසන්ට් ඇප් වලින් අයින් වෙනවා. ඒ කියන්නේ ක්ලෝස් වෙනවා. ඒ වුණාට මෙතන ඇප් ගොඩක් මම ඕපන් කරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒ ඔක්කොම එකපාර අයින් කරන්න පුළුවන්. RAM එක ක්ලීන් කරනවා වගේ වැඩක් තමයි මෙතන වෙන්නේ. මෙන්න මේ close all කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාගේ RAM usage එක ආයේ 195ක් විතර හරියනවා. ඉතින් ඔයාලා ආයේ ඒක එහෙම වුණාද කියලා confirm කරගන්න ආයෙමත් recent button එක ක්ලික් කරලා මේ විදිහට බලන්න පුළුවන් no recently used apps කියලා වැටෙනවා නම් ඔයාලගේ RAM එක clean වෙලා එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම recent app close කරගන්න. ඉතින් මෙතන මේ අලුත් ෆෝන් එකක් නිසා තමයි වම් පැත්තේ ස්ක්‍රීන් එකේම තියෙන්නේ. ඉතින් පරණ Samsung ෆෝන් එකක් නම් ඔයාලගේ ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ නැතුව ටච් පැනල් එකේ තියෙනවා recent key එක. ඒක ඔබලා close all කරගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ අපි යමු ඊළඟට තියෙන ඔප්ෂන් එක මොකක්ද කියලා බලන්න. හරි. ඉතින් අනිත් කාරණේ තමයි ඔයාලට මේ කියන්නත් ඕනේ නැහැ. ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා charge කරන ගමන් ෆෝන් එක use කරන්න එපා. අනිවාර්යයෙන්ම රත් වෙනවා. ඉතින් charge කරන ගමන් use කරනවා නම් කොහොමත් රත් වෙනවා. රත් වෙන්න හේතුවක් තමයි අනිවාර්යයෙන්ම Apple ෆෝන් එක උනත් charge කරන ගමන් use කරන්න එපා ෆෝන් එක. මොකද ෆෝන් එකටත් හොඳ නැහැ. ඉතින් සාමාන්‍ය Apple ෆෝන් එක වගේ නම් ඔයාලට බලා ගන්න පුළුවන් බැටරි එකේ ලයිෆ් එක 100ට 100ක් පෙන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එතනින් ලයිෆ් එක 190 කීයද එහෙම ඔයාලට කියන්නේ ෆෝන් එකක් කියන්නේ Apple වගේ ෆෝන් එකක් ගන්නවා නම් ඔයාලට බැටරි ලයිෆ් එක බලා ගන්න පුළුවන්. මම දන්න තරමට Huawei වලත් බැටරි ලයිෆ් එක පෙන්නනවා සෙටින් වලින්ම. ඒක කාටවත් වෙනස් කරන්න බෑ. මොකද ෆෝන් එකක් කියන්නේ රීකන්ඩිෂන් ෆෝන් එකක් ගන්නවා නම් ඔයාලට ඒක ගොඩක් වැදගත් වෙනවා. හරි. ඉතින් යාළුවනේ ඔයාලට කියන්න දෙන්නේ charge කරන ගමන් ෆෝන් එක use කරන්න එපා කියලා. හරි. ඉතින් අපි ඊළඟ කාරණාවට යමු අන්තිම last option එකට. හරි. අන්තිම option එක තමයි දැන් නිකන් වෛරස් එකක් වගේ තමයි මේක. ඔයාලා දැන් app එකක් දාගන්නා ෆෝන් එකට දාගෙන ඒ app එක ඔයා පාවිච්චි කරන්නේ නැහැ ෆෝන් එකේ ඔහේ තියෙනවා. ඉතින් මේකට වෙන්නේ අර background usage එක පොඩ්ඩක් හරි RAM එකෙන් හරි CPU එකෙන් හරි පොඩ්ඩක් හරි 100.01ක් හරි මේකට භාවිතා වෙනවා. ඉතින් මේ වගේ app ගොඩක් තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක ඕවර්හීට් වෙන්න බලපානවා. ඉතින් ඔයාලා දැන් මේ වීඩියෝ එක බැලුවට පස්සේ මේ ඔක්කොම කළත් රත් වෙන්නේ නැහැ කියලා බලපුවාම මේ මෙන්න මේ හේතුව තමයි. ඒ කියන්නේ ඔයාලා යූස් නොකරන app ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් uninstall කරගන්න. එහෙම නැත්නම් ඔයාලට ඒක uninstall කරන්න බෑ GB ලොකු ගානක නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට setting වලට යන්න. setting වලට ගිහලා search කරන්න apps කියලා. මේ විදිහට search කරපුවම search කළාත් මේ විදිහට ගන්න පුළුවන්. නැත්නම් මෙතනින් ගන්නවා නම් apps හොයා ගන්න ඕනේ මෙතනින්. මෙන්න මෙතන apps කියලා වෙන option එකක් තියෙනවා. පරණ ෆෝන් එකත් අනිවාර්යෙන් මේ option එක තියෙනවා. බය වෙන්න එපා. කිසිම ෆෝන් එක නැති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන MB 384 261යි මේ විදිහට භාවිතා නොකරන කියන්නේ භාවිතා නොකරන application තියෙනවා නම් මෙතනින් අනිවාර්යයෙන්ම disable කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියා දෙන්නම් කොහොමද disable කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ Google කියන web browser එක use කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට click කරලා හරියට මතක තියන්න setting වලට ගියා app කියලා search කරා. එහෙම නැත්නම් app කියන බාය එක හොයාගත්තා. ඒක ඇතුළට ගියා. මේ විදිහට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන්. sorry යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා open disable force stop කියලා. ඉතින් පරණ ෆෝන් එක නම් මෙන්න මෙතන install කියලා තියෙන හරිය තමයි වැටෙන්නේ ඒ ටික. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා disable කියලා option එකක්. අන්නේ disable කියන option එක click කරලා මෙතන disable app කරන්න. ඉතින් ඔයාලට දැන් මේ app එක use කරන්න බෑ. ඔයාලට මම පෙන්නන්නම්. ඔයාලට Google කියලා app එකක් නැහැ. ඉතින් ඔයාලට මේ app එක ආයිමත් දාගන්න ඕනේ නම් ඒ කියන්නේ මේ app එක ඔයාලට දැන් තව සතියකින් විතර ඕනේ නවා. එතකොට ඔයාලට පුළුවන් apps වලට ගිහිල්ලා app කියන option එක click කරපුවාම මේ විදිහට load වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ආයිමත් ඒ Google කියන app එක click කරලා
මෙන්න මෙතනින් enable කියන option එක දෙන්න. හරි. දැන් ඔයාලට පුළුවන් මෙතනින් බලා ගන්න Google කියන option එක නැවත ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන Google කියන option එක නැවත ඇවිල්ලා තියෙනවා. හරි යාළුවනේ ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරපු මාතෘකාව මෙතනින් ඉවර කරනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරපු දේවල් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතෙනවා. ඉතින් මේක ඔයාගේ ෆෝන් එක ඕවර්හීට් වෙන්න විතරක්ම නෙමෙයි ඔයාගේ ෆෝන් එකේ බැටරි ඉක්මනට බහිනවා නම් ඒ වගේම ඔයාගේ ෆෝන් එක ගොඩක් ස්ලෝ නම් මේකෙන් 150ක් විතර ඔයාගේ ෆෝන් එක හදා ගන්න පුළුවන් එයි අද කියපු ඔප්ෂන් ටිකෙන්. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් අපේ පමිරසෙල් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි මේ වගේ ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් අදට අපි සමු ගන්නවා අපි පමිරසෙල් YouTube channel එක. ඔබට සුබ දවසක්.